විරාමෙන් අනතුරු අපි නැවතත් සිකුරාදා මනුපියසත් එක්ක සිකුරාදා අද කතා කරමින් ඉන්නේ බාලදක්ෂ ව්‍යාපාරය සම්බන්ධව මේක ලංකාවේ බාලදක්ෂ ව්‍යාපාරය සංවිධානය කරන පොසොන් පොහොය නිමිති කරගනිමින් වැඩසටහනක් සම්බන්ධව අපි ඔබ දැනුවත් කරන්නටත් බලාපොරොත්තු වෙන්නේ මේ ලෝකයේ කොහොමද බාලදක්ෂ ව්‍යාපාරය ක්‍රියාත්මක වෙන්නේ ඉතිහාසය මොන වගේද ලංකාවේ ක්‍රියාවලිය මොන වගේද මේ හරහා දරුවන්ට බාලදක්ෂයෙක් වීම තුළ තරුණයන්ට ලැබෙන ප්‍රතිලාභ මොනවද මේ දේවල් අපි කතා බහ කරමින් ඉන්නේ විරාමෙන් අනතුරු අපි සූදානම් වෙලා ඉන්නවා මේ කපිල ප්‍රියන්ත මහතාත් එක්ක කතා බහ කරන්න. එතුමන් ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ සහකාර ප්‍රධාන කොමසාරිස්වරයෙක් විදිහට කටයුතු කරනවා. ඔබතුමන්වත් බොහොම ආදරෙන් ආයිබෝන් කියලා පිළිගන්නවා. දැන් අපි මේ විරාමයට යන්න කලින් කිව්වා මේ දෙමව්පියන්ට දරුවෝ යොමු කිරීම තුළ ලැබෙන ප්‍රතිලාභ මොනවද කියලා. ඒ කියන්නේ දරුවන්ට ලැබෙන ප්‍රතිලාභ දෙමව්පියන්ට ලැබෙන ප්‍රතිලාභ මොනවද කියන කාරණාව අපි පොසොන් පොහොය වැඩේ කියමු. ඒක කියන්න කලින් තව තියෙනවා දේවල් ටිකක් අහන්න. දැන් මේ පාසල් මට්ටමට විතරයිනේ මේක අපි දැන් කතා කළේ. එතනින් එහාට දැන් මට බැරිද මං වගේ කෙනෙකුට බැයිද බාලදක්ෂ ව්‍යාපාරයට සම්බන්ධ වෙන්න. මේක ගම් මට්ටමින් ස්වේච්ඡා සංවිධාන මට්ටමින් වෙනත් කණ්ඩායමක් සංවිධාන වෙලා ඉන්න කණ්ඩායමකට බැරිද බාලදක්ෂ ව්‍යාපාරයට සම්බන්ධ වෙන්න? ඇත්තටම පුළුවන්. මොකද පාසල් පද්ධතියත් එක්ක එකතු වෙලා බාලදක්ෂ කටයුතු කරනවා වගේම වෙනත් ස්වේච්ඡා ආයතන ස්වේච්ඡා සංවිධාන ආගමික ආයතන වගේ ස්ථාන කේන්ද්‍ර කරගෙන බාලදක්ෂ කටයුතු ලංකාවේ සිද්ධ වෙනවා. එතකොට ඒ වගේ ස්ථානයකට ක්‍රියාත්මක වෙන්න පුළුවන් දිස්ත්‍රික්කයේ දිසා කොමසාරිස්තුමා සම්බන්ධ කරගත්තොත් නායකයෙක් පුහුණු කරලා එතන වැඩසටහන ක්‍රියාත්මක කරන්න අවස්ථාව හදලා දෙනවා. ඒ නිසා කිසිම බාධාවක් නැහැ. බාලදක්ෂ කටයුතු කරන්නේ පාසලක විතරක් නෙමෙයි වෙනත් ඕනම ආයතනයක බාලදක්ෂ කටයුතු කරන්න පුළුවන්. එහෙම ස්ථාන රාශියක් ලංකාවේ දැනට ක්‍රියාත්මක වෙනවා. ඔව් දැන් ඔය දිස්ත්‍රික් කොමසාරිස්වරයා ඉන්නේ කොහේද කොහොමද සංවිධානක සම්බන්ධ කරගන්නේ කියලා දැන් උදාහරණයක් විදිහට ජාතික තරුණ සේවා සභාව හරහා නම් තරුණ සේවා නිලධාරියෙක් රජයෙන් ඉන්නවා. ඕ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉන්නවා. රොට්‍රි සංවිධානවල එතකොට රතුකුරුස සංවිධානවල වගේ අය ඉන්නවනේ. අපි බාලදක්ෂ ව්‍යාපාරයේ කොමසාරිස්වරයා මුණ ගැහෙන්නේ කොතෙන්දද? ඔව් බාලදක්ෂ ව්‍යාපාරයේ ගත්තාම ශ්‍රී ලංකාවේ බාලදක්ෂ දිස්ත්‍රික්ක 37කට කඩලා තියෙනවා වෙන් කරලා තියෙනවා පරිපාලන පාසල සඳහා. එතකොට මේ දිස්ත්‍රික්ක 37ේම දිසා කොමසාරිස්වරු දිස්ත්‍රික් මූලස්ථානවල තමයි ඉන්නේ. ඔවුන් සම්බන්ධ කරගන්න පහසුම ක්‍රියාමාර්ගය තමයි බාලදක්ෂ ව්‍යාපාරයට වෙන් වෙච්ච අනන්‍ය වූ වෙබ් අඩවියක් තියෙනවා. scout.lk. එතකොට මේ වෙබ් අඩවියට ගියොත් ඊටාම පහසුවෙන් සම්බන්ධ කරගන්න පුළුවන් දිසා කොමසාරිස්වරයා තමන්ගේ දිස්ත්‍රික්කයේ ඉන්න දිසා කොමසාරිස්වරයා. එහෙම නැති වුණත් පාසල් මට්ටමින් ගත්තහම කලාප කාර්යාලවල විශේෂ සමගාමී අධ්‍යක්ෂකවරු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ විශේෂ සමගාමී අධ්‍යක්ෂකවරු නිරන්තරයෙන් සම්බන්ධ වෙලා බද්ධ වෙලා කටයුතු කරන්නේ දිසා කොමසාරිස්වරයාත් එක්ක. එතකොට ඒගොල්ලන් ළඟත් ඒ අදාළ තොරතුරු තියෙනවා. කලාප කාර්යාලයෙන්ම තොරතුරු ගන්නත් පුළුවන් දිස්ත්‍රික්කයේ කටයුතු කරන්න. දැන් අර මේ දැන් ওই පරිපාලනය තුල පාසල් බාලදක්ෂ ව්‍යාපාරයයි එතනින් එහාට බාහිර ක්‍රියාත්මක වන බාලදක්ෂ ව්‍යාපාරය දෙක අතර සම්බන්ධයක් තියෙනවද කියන කාරණා මම ප්‍රශ්න කරන්නේ. තමන්ගේ පාසලේ නැත්නම් තමන්ගේ ළඟම පාසලේ බාලදක්ෂ ව්‍යාපාරයක් ක්‍රියාත්මක වෙනවා නම් එතනින් තොරතුරු අරගෙන තමන්ගේ ගමේ තියෙන ස්වේච්ඡා සංවිධානයක මේක ආරම්භ කරන්න කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඔව් ශානක මෙහෙමයි. දැන් අපි හිතමු තමන්ගේ පාසලේම බාලදක්ෂ කටයුතු නැහැ කියලා. එතකොට එයාට පුළුවන් දිස්ත්‍රික්කේ තියෙන වෙනත් විවෘත බාලදක්ෂ සමූහ දිසා කොමසාරිස්වරයා යටතේ ක්‍රියාත්මක වෙන විවෘත බාලදක්ෂ සමූහ. මගේ පාසලේ බාලදක්ෂ නැත්නම් මට විවෘත බාලදක්ෂ සමූහයට ගිහිල්ලා එකතු වෙලා බාලදක්ෂ කටයුතු කරගන්න ඉතාම පහසුවෙන් පුළුවන්. ඒ වගේම තමයි විවිධ ආයතන උදාහරණයක් ආගමික ආයතන පන්සලක් හෝ පල්ලියක් කියන්නකෝ. ඒ පන්සලේ පල්ලියේ ඒකරාශි වන දරුවෝ ටික බාලදක්ෂ කටයුතු වලට එකතු වෙලා බාලදක්ෂ කටයුතු ක්‍රියාත්මක කරනවා. නායකයෙක් පුහුණු වෙලා ඒ නායකයා කටයුතු කරනවා. හැබැයි ඒ වගකීම සම්පූර්ණයෙන් ඒ දිස්ත්‍රික්කයේ දිසා කොමසාරිස්වරයා යටතේ තියෙන. දැන් පාසලක් ගත්තොත් පාසලේ විදුහල්පති ඒ ආකෘතියක් තියෙනවනේ. හැබැයි විවෘත බාලදක්ෂ සමූහයක දිසා කොමසාරිස්තුමා තමයි සම්පූර්ණ වගකීම දරන්නේ නියාමනය කරන්නේ එතුමා. ඒ යටතේ බාලදක්ෂ කටයුතු කරගෙන යනවා. ඔව් ඔබතුමන් පාසලක විදුහල්පතිවරයෙක් කියන කාරණාව කිව්වා. එතකොට දැන් දරුවන්ට මේ හරහා ලැබෙන ප්‍රතිලාභ ගැන අපි මේ පිරාමයට යන්න කලින් කිව්වනේ. හැබැයි මට හිතුණා ඔබතුමන්ගෙනුත් ඒ ප්‍රශ්නේම අහන්න. විදුහල්පතිවරයෙක් කියන්නේ පරිපාලනය කරන දරුවන්ගේ සුබ සිද්ධිය උදෙසා වැඩ කරන දරුවෝ දිනන්න පාර කපන පාර පෙන්වන නායකත්වයේ ගන්න කෙනෙක්. මං ආයි අහන්න මේ ගුරුවරයෙක් විදුහල්පතිවරයෙක් විදියට දරුවන්ට බාලදක්ෂ ඕනිමද?
පැහැදිලිවම අවශ්‍යයි කියලා මම කියන්නේ. මොකද බාලදක්ෂ කටයුතු වලින් සහතිකයකට පදක්කමකට එහා ගියපු දෙයක් දරුවන්ගේ ජීවිතයට ලැබෙනවා. දරුවන්ගේ ජීවිතේ හරි මාර්ගයේ හදාගෙන යන්නේ කොහොමද කියන පාර බාලදක්ෂ ව්‍යාපාරය ඇතුලේ පෙන්නනවා. ඒක පෙන්වන්නේ දැන් සරලව ඉස්සෙල්ලා අපේ අමිල් කතා කරද්දි කිව්වා පෙට්‍රෝල් සිස්ටම් එකක් කාණ්ඩ ක්‍රමයක් ගැන. මේ කාණ්ඩ ක්‍රමයක් කියන්නේ බාලදක්ෂව 8 දෙනෙක් එකතු වෙලා පොඩි ගැදරින් එකක් හදාගෙන බාලදක්ෂ කටයුතු කරන ක්‍රියාවලියක්. ඒ 8 දෙනා ඇතුලේ 8 දෙනාම නායකයෝ වෙනවා. 8 දෙනා ඇතුලේ 8 දෙනා තුලම තියෙන අදහස් 8 දෙනාම පිළිගන්න අවස්ථාවන් වලට එනවා. තමන්ගේ අදහස් මතු කරන්න පුළුවන්, අනත් අයගේ අදහස් පිළිගන්න පුළුවන්. එතකොට ඒගොල්ලන් තීරණය කරන ක්‍රියාවලින් ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේ වගේ ලොකු එකමුතුවක්, සහයෝගයක්, යුනිටි එකක් ඒ 8 දෙනා අතරේ ගොඩ නැගෙනවා. මේ 8 ඒවා 5ක් 6ක් එකතු වෙලා තමයි බාලදක්ෂ සමූහයක් ගොඩ නැගෙන්නේ. මම හිතනවා ඒ ගන්න පන්නරේ, ඒ ගන්න හයිය ජීවිතේ කවදාවත් අතෑරලා දාන්නේ නැහැ. මොකද උදාහරණයක් මම විදුහල්පතිවරයෙක් විදියට මගේ පරිපාලන ශාස්ත්‍රයේ කටයුතු කිරීමට අපි බාලදක්ෂ විද්‍යාව ඇතුලේ ඉගෙනගත්තු දේවල් අනන්ත අප්‍රමාණ උපයෝගී වෙලා තියෙනවා. දැන් එතනින් අපි ආයෙම මෙන්න මේ වගේ තැනකට. දැන් අපි කතා කරා කඳවුරු ක්‍රමය සම්බන්ධව, ඒක ක්‍රියාත්මක වෙන විදිහ සම්බන්ධව, ඒකින් කොහොමද දරුවන්ට ලැබෙන්නේ මොනවද කියන එක සම්බන්ධව, මේක ජාත්‍යන්තර මට්ටම දක්වා දිවෙන ආකාරය සම්බන්ධව යම් අදහසක් අපිට තියෙනවා. දැන් එතනින් එහාට දැන් අද අපි කතා කරන්නේත් පොසොන් පොහොය නිමිති කරගන්නමින් කරන වැඩ කටයුත්තක් ගැනනේ. මෙන්න මේ සමාජශීලී වැඩ, එහෙම නැත්නම් මේ සමාජයට බැහැලා, පොළවට බැහැලා, මහ පොළවේ කරන වැඩ, ඒ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද? අපි දන්නා තරමින් වැඩ සතියක් කියලා එකක් ක්‍රියාත්මක වෙනවා බාලදක්ෂ ව්‍යාපාරය තුල. ඒ වගේම මේ වැඩ සතිය හරහා මොනවද දරුවන්ට ලැබෙන්නේ? ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ඒ වගේම මෙන්න මේ අපි දැන් කතා කරන්න සූදානම් වෙන මේ පොසොන් පොහොය නිමිති කරගනිමින් කොළඹටත් වෙසක් කියන, කොළඹටත් පොසොන් කියන සංකල්පය කොහොමද මේව හරහා ලැබෙන්නේ මොනවද කියන කාරණා අපි කතා කරමු. ඔව් ශානක, මම එතෙන්ද ලෝක බාලදක්ෂ ව්‍යාපාරය දායක කරගන්න ලෝක බාලදක්ෂ ව්‍යාපාරය පදනම් වෙලා තියෙන මූලධර්ම 6ක් යටතේ කටයුතු කරන්නේ. ඒ මූලධර්ම 6 තමයි ශාරීරික සංවර්ධනය, බුද්ධිමය සංවර්ධනය, ඒ වගේම චිත්තවේගීය සංවර්ධනය, සමාජීය සංවර්ධනය සහ සංස්කෘතික සංවර්ධනය. මෙන්න මේ වගේ ශේෂ්ත්‍ර 6ක් ඔස්සේ බේස් වෙලා තමයි බාලදක්ෂ කටයුතු ක්‍රියාත්මක වෙන්නේ. ලංකාවෙත් මෙන්න මේ ශේෂ්ත්‍ර 6 ඔස්සේ තමයි බාලදක්ෂ ව්‍යාපාරය ක්‍රියාත්මක කරන්නේ. එතකොට මේ ශේෂ්ත්‍ර 6 දරුවෙක්ගේ දියුණු වෙනවා නම් පූර්ණ පෞරුෂයක් තියෙන දරුවෙක් අපිට සමාජගත කරන්න පුළුවන්. අන්න ඒ සංකල්පය ඇතුලේ ක්‍රියාත්මක වන ක්‍රියාදාමයන් වල එක කොටසක් තමයි ඔබ ඔය සඳහන් කරපු බාලදක්ෂ වැඩසතිය කියන්නේ. අපි ඇත්තටම බාලදක්ෂ වැඩසතිය කියන නම අතීතේ භාවිතා කරාට අපි දැන් ඒක හඳුන්වන්නේ බාලදක්ෂ ප්‍රජා සේවා හා සම්බන්ධතා ව්‍යාපෘතිය කියලා. මොකද මේ තුල තියෙන්නේ දරුවාට ගිහිල්ලා මුදලක් හොයාගන්න එක නෙමෙයි. මේක ඇතුළේ ඊට එහා ගියපු විශාල ක්‍රියාදාමයක් තියෙනවා. දරුවගේ ඇඟට, දරුවගේ ශරීරයට දෙන ශක්තියක් තියෙනවා මේක ඇතුලේ. එකක් තමයි වැඩ ශ්‍රමිකත්වය පිළිබඳ දරුවට ආකල්පයක් දෙනවා. ගිහිල්ලා නිකම්ම මුදල් ගන්නව නෙමෙයි. එයා වාහනයක් සෝදලා, එහෙම නැත්නම් වැලි ටිකක් අරන් දාලා, ගඩොල් ටිකක් එහාට මෙහාට කරලා, තනකොළ ටිකක් ගලවලා අර ශ්‍රමික භාවයේ, ශ්‍රමිකයන්ගේ තියෙන වැදගත්කම, ශ්‍රමයේ තියෙන වටිනාකම දරුවට දෙනවා. සමහර විට මූල්‍ය සාක්ෂරතාව, මූල්‍ය විනය, මූල්‍යයක තියෙන වටිනාකම නේද මේ දේවල් හැදෙනවා. ඒ නිසා මම හිතනවා දරුවන්ට මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් ඇතුලේ ජීවිතය හැඩගස්වන්න බාලදක්ෂ විෂය නිර්දේශය ක්‍රියාත්මක වෙනවා. ඔව්, ඊට අමතරව දැන් අපි කතා කරමු අර මේ වගේ මේ ව්‍යාපෘති සංවිධාන වීම, දැන් මේ පොසොන් පොහොය නිමිති කරගනිමින් කරන වැඩ කටයුත්ත මේ අවුරුද්දේ කරන එකක් විතරයි. ඒතර මේවා කොහොමද කරන්නේ? ඒකේ ක්‍රියාවලිය කොහොමද? කොහෙන්ද අනුග්‍රහය ලැබෙන්නේ? කවුද කරන්නේ? කවුද මේකේ ශ්‍රමය යොදවන්නේ? බාලදක්ෂ ව්‍යාපාරයට සම්බන්ධ දරුවෝමද? එහෙම නැත්නම් දැන් ඔබතුමන්ලයි සම්බන්ධ වෙලා ඉන්නේ. මොකද්ද මේ වැඩපිළිවෙල? ඖෂානක, දැන් අර මුලින් සඳහන් කරා වගේ බාලදක්ෂ ව්‍යාපාරයේ නියැලෙන සියලු දෙනා ස්වේච්ඡාවෙන් කටයුතු කරන දරුවෝයි නායකයෝ සියලු දෙනා. හැබැයි ඊට එහා ගියපු ක්‍රියාවලියක්, ක්‍රියාදාමයක් මේක ඇතුලේ තියෙනවා. දැන් මේ අවුරුද්දේ අපි කොළඹටත් පොසොන් කියන වැඩසටහන හඳුන්වලා දීලා තියෙනවා. මම හිතන්නේ මේ සංකල්පය ඇතුලේ අපි දන්නෝ ශානක, හැමදාම අපි පොසොන් කිව්ව ගමන් අපිට සිහිපත් වෙන්නේ අනුරාධපුරේ. අපි හැමදාම අනුරාධපුරේ පොසොන් වලට යන්නේ. ඒ නිසා අපි ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයේ විශේෂයෙන් අපේ ප්‍රධාන කොමසාරිස් නීතිඥ මනෝත් ලසන්ත නානායක්කාර මැතිතුමා මේ සංකල්පය කොළඹට ගේමු කියන අදහස අපි සියලු දෙනාට දැම්මා. ඒ අනුව තමයි කොළඹටත් පොසොන් කියන සංකල්පය අපි ගෙනල්ලා මේ අවුරුද්දේ ප්‍රථම වතාවට ජාතික වැඩසටහනක් විදියට ක්‍රියාත්මක කරන සූදානම් වෙන්නේ
ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමයට විශාල සහයෝගයක් දෙනවා ජනාධිපති ලේකම් කාර්යාලය. විශේෂයෙන් මම මේ අවස්ථාවේ සිහිපත් කරන්න ඕන ජනාධිපති ලේකම්තුමා ඒ වගේම ජ්‍යෙෂ්ඨ අතිරේක ලේකම්තුමා ඇතුළු නිලධාරී මඩුල්ල සියලු දෙනා ලොකු ශක්තියක් වුණා කොළඹට පොසොන් කියන සංකල්පය කොළඹට ගේන්න. එතකොට මේක ඇතුලේ අපි කතා කරපු අර ප්‍රායෝගික ක්‍රියාකාරකම් සියල්ල දරුවන්ට දීලා තියෙනවා. දරුවන් සාමූහිකව කටයුතු කරනවා, තමන්ගේ තීන්දුව තීරණ ක්‍රියාත්මක කරන්න උත්සාහ කරනවා. එතකොට යමක් කරලා ඉවරලා ලොකු වින්දනයක් ලබා ගන්න අවස්ථාවක් දීලා තියෙනවා. ඒ නිසා මේ පොසොන් ක්‍රියාදාමය ඇතුලේ අපි අර බාලදක්ෂ විද්‍යාවෙන් කතා කරන කරුණුකාරණා සියල්ල ක්‍රියාත්මක කරන්න අවස්ථාව සම්පාදනය කරලා තියෙනවා දරුවන්. දැන් අර මේ ඊළඟ කාරණාව තමයි මේ දවස්වල මේ බාහිර වැඩ කටයුතු මේ දේවල් තරුණයන්ට ස්වේච්ඡාවෙන් කරන්න පුළුවන්ද? මේ ආර්ථික ප්‍රශ්න මේ තියෙන රටේ අනිකුත් ප්‍රශ්න ඇත්තටම මේ දේවල් එක්ක මේවා කර ඉන්න එකේ තේරුමක් තියනවද කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. අනේවා තේරුමක් නැති වැඩ බොරු වැඩ කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. එහෙම හිතන අසලොස්සක් ඉන්න පුළුවන්. හැබැයි බුද්ධිමත් දෙමව්පියෝ, බුද්ධිමත් දරුවෝ, බුද්ධිමත් තරුණ ප්‍රජාව දන්නවා තමන් ජීවිතයේ අරමුණක් ඉලක්කයක් තියාගෙන තමයි ගමන් කරන්න ඕනේ කියලා. එහෙම අරමුණක් ඉලක්කයක් තියාගෙන ජීවිතේ ගමන් කරන්න ඕන නම් මෙන්න මේ වගේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්ක අත්දැකීම් වටිනාකම් ජීවිතයට එකතු කරගන්න අවස්ථාවන් එක බද්ධ වෙනවා. දැන් උදාහරණයක් අපි වුණත් අර අමිල් සඳහන් කරා වගේ අපි ජීවිතයට ලබාගත් වටිනාකම් රාශියක් මේ බාලදක්ෂ ව්‍යාපාරයෙන්. අපි දැන් කරන්නේ ලබාගත් වටිනාකම් ටික සමාජගත කරන එක. ඔබතුමන් දකින්නවද මේ මං කියන්නේ බාලදක්ෂ හෝ වේවා මේ කියන සමාජ ක්‍රියාකාරී මේ කියන සමාජශීලී නායකත්ව කුසලතා තියෙන එහෙම නැත්නම් ඒ කියන දරුවෙක්ගේ ඒ කියන පුරවැසියෙක්ගේ පුද්ගලයෙක්ගේ අතරයි එහෙම නැති පුද්ගලයෙක් අතරයි වෙනසක්. මම හිතන්නේ යාළුවා හිතන්නකෝ අධ්‍යාපනයෙන් හෝ යම් ශාස්ත්‍රයකින් හෝ ඉහළට ගිහිල්ලා පුටු දෙකක ඉන්නවා. සමාන පුටු දෙකක ඉන්නේ. මේ දෙන්න වෙන් කරගන්න පුළුවන් ද විදුහල්පතිවරයෙක් ඉන්නේ? පැහැදිලිවම පුළුවන් ශානක. මොකද ඒක අපි විශේෂයෙන් අපි හඳුනා ගන්න ඕන අද රජයේ කාර්යාලයකට හෝ පෞද්ගලික ආයතනයකට ගියාට පස්සේ එන තමන්ගේ වැඩ කරගන්න එන පිරිසත් එක්ක තමන් කොහොමද ගනුදෙනු කරන්නේ මේ මිනිස් ප්‍රජාවත් එක්ක කොහොමද මිනිස් ප්‍රජාව හසුරවාගෙන වැඩ කරන්නේ එහෙම නැත්නම් තමන්ගේ කළමනාකරණ ක්‍රියාවලිය කොහොමද කරන්නේ කියන එක මේ බාලදක්ෂ ව්‍යාපාරය ඇතුලේ මම කිව්වා අර පෙට්‍රෝල් සිස්ටම් එක එහෙම නැත්නම් කාණ්ඩ ක්‍රමය ඇතුලේ කියලා දෙනවා. ඒ හුරුව තමන්ගේ වෘත්තීය ජීවිතයට යොදා ගන්න. මම එක උදාහරණයක් කියන්නම් ශානක. දැන් අපි බාලදක්ෂ කටයුතු කරනකොට අපේ දැන් මගේ පාසලේ බාලදක්ෂ කටයුතු කරන දවසට අපි ළමයින්ට දෙනෝ බාලදක්ෂ නිල ඇඳුම ඇඳගෙන ඉන්නේ. එයා පදක්කම් ගහලා ඒ ඔක්කොම කරගෙන බාලදක්ෂ නිල ඇඳුම හරි ආඩම්බරෙන් ඇඳගෙන ඉන්නේ එදා දවසේ. ඔහු කිසිම වැරද්දකට පෙළඹෙන්නේ නැහැ බාලදක්ෂ නිල ඇඳුම ඇඳන් එන දවසට. එයා හරි පැහැදිලිව එයා ගෞරවය තියාගෙන හැසිරෙනවා. එතකොට ඒකේ අභිමානය බලාගෙන ඉන්න අනිත් දරුවන්ටත් පේනවා. මේ ඒ වෙනසම ඇති සමාජයට අරන් යන. දැන් අපි අර ව්‍යාපෘති ගැන කතා කරමු නේද? අපි කියනවා මෙහෙම දෙයක් තියෙනවා මෙහෙම දෙයක් තියෙනවා කියලා කිව්වට තව විස්තර කියලා කිව්වේ නැහැනේ. දැන් කිව්වා මේක පිටිපස්සේ ඉන්නේ කවුද? ශක්තියක් වෙන්නේ කවුද? අනුග්‍රහය කොතනින් දෙන්නේ? දැන් මේ ව්‍යාපාරයේ නැත්නම් මේ ව්‍යාපෘති දියත් කරන්නේ කොහොමද කියලා. කවද්ද කොහෙද තියෙන්නේ වැඩේ? ඔව් ඇත්තටම අපි ජාතික පොසොන් බාලදක්ෂ පොසොන් කලාපය ක්‍රියාත්මක වෙන්නේ ලේක් හවුස් වටරවුමේ ඉඳලා කොළඹ පොලිස් මූලස්ථානය දක්වා භූමි ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම අපි ඒ පාරවල් මාර්ග දෙකම යොදාගෙන තියෙන සම්පූර්ණයෙන්ම අපේ පොසොන් කලාපයේ කිලෝමීටරයකට වැඩි ප්‍රමාණයක් ලොකු දුරක් පොසොන් කලාපය සඳහා සූදානම් කරගෙන තියෙනවා. එතෙන්දී ශානක අපි විශේෂ අවස්ථා කිහිපයක් මේක ඇතුලේ තියෙනවා මේ දරුවන්ගේ හැකියාවන් නිර්මාණාත්මක අවස්ථාවන් වලට ඉඩ දෙන්න. එකක් තමයි පොසොන් තොරණක් තියෙන විශාල තොරණක් ක්‍රියාත්මක වෙනවා ඒක ඇතුලේ. ඊට අමතරව ගුවන් හමුදාවත් එක්ක එකතු වෙලා අපි විශාල මිහින්තලයක් නිර්මාණය කරලා තියෙනවා අඩි 30ක් විතර උස නැගලා බහලා ඒ අත්දැකීම ගන්න පුළුවන් මිහින්තලයක් ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව පොසොන් භක්ති ගීත වැඩසටහනක් තියෙනවා 28 29 දවස් දෙකේම අවස්ථා 3කට දරුවෝ 1500කට ආසන්න ප්‍රමාණයක් මේ සඳහා සිඟිති පෝතක බාලදක්ෂ මානවක දරුවෝ සියලු දෙනා සහභාගී වෙනවා. දිස්ත්‍රික්ක 37ම නියෝජනය කරමින් ඊට අමතරව දිස්ත්‍රික්ක 37ම නියෝජනය කරමින් දරුවෝ යන්ත්‍රානුසාරයෙන් ක්‍රියාත්මක වන කූඩු 40ක් මේ වන විට අපිට තහවුරු කරලා තියෙනවා මේ කූඩු 40ක් ලබා දෙනවා කියලා. ඊට අමතරව තවත් කූඩු 20ක් රාජ්‍ය ආයතන කිහිපයක් විශේෂයෙන් ආරක්ෂක අංශය, යුද හමුදාව, ගුවන් හමුදාව, නාවික හමුදාව, ශ්‍රී ලංකා පොලිසිය, බන්ධනාගාර දෙපාර්තමේන්තුව මේ වගේ ආයතන වලින් තවත් කූඩු 20ක් එක්ක මේ පොසොන් කලාපය සමන්විත වෙලා තියෙනවා.
ඔය හැමදේම කරන්නේ බාලදක්ෂ ව්‍යාපාරයේම දරුවෝද නැත්නම් තවත් අය සම්බන්ධ වෙලා ඉන්නවද? තවත් ස්වේච්ඡා සංවිධානත් එක්කද මේ වැඩේ කරන්නේ? නෑ මේ ක්‍රියාවලිය තුළ සම්පූර්ණයෙන්ම බාලදක්ෂ දරුවෝ සහ නායක නායිකාවෝ තමයි සම්පූර්ණයෙන්ම දායක වෙන්නේ. මොකද අපි ඔවුන්ට අවස්ථාවන් කිහිපයක් මේ පොසොන් කලාපය ඇතුළේ නිර්මාණය කරලා දීලා තියෙනවා. අපි හොඳම පොසොන් කූඩු නිර්මාණ කරන අය තෝරනවා. ඒ සඳහා අපි තෑගි දෙන්න අවස්ථා සම්පාදනය කරලා තිනවා. හොඳම කූඩුවට රුපියල් ලක්ෂයක්. ඒ වගේම දෙවෙනි ස්ථානයට රුපියල් 75000, තුන්වෙනි ස්ථානයට රුපියල් 50000, ඊට අමතරව සැනසිලි තෑගි කීපයක්. ඊට අමතරව ශානක අපි ළමයින්ට කියලා තියෙනවා පුළුවන් නම් යුනිෆෝම් එක නිල ඇඳුම ඇඳගෙන එන්න පොසොන් කලාපය බලන්න. එන හැම දරුවෙකුටම තමන්ගේ ලොග් බුක් එකේ ලොග් පොතේ අලව ගන්න පුළුවන් ලස්සන ස්ටිකර් එකක් දෙන්න සූදානම් කරලා තියෙනවා. ඊට අමතරව අපි තවත් තරගයක් ක්‍රියාත්මක වෙනවා ශානක අපේ බාලදක්ෂාංශයේ මාධ්‍ය ඒකකේ ක්‍රියාත්මක කරනවා. හොඳම ලයිව් එකක් දෙන්න පුළුවන් නම් තමන්ගේ අම්මගේ තාත්තගේ මාමගේ ෆෝන් එක අරගෙන හොඳම ලයිව් එකක් දෙන්න පුළුවන් නම් ඒ ලයිව් එකට වටිනා තෑගි දෙන්නත් මාධ්‍ය ඒකකේ කටයුතු කරගෙන මේ වගේ දරුවන්ගේ හැකියාවන් අවස්ථා ගණනාවකදී අගයන්න අවස්ථා සම්පාදනය කරලා තියෙනවා මේ පොසොන් කලාපය ඇතුළේ. ඔව් අපි දකිනවා මේ බොහොම යාවත්කාලිනයි මේ කියන තරංගි සව් දැන් අර මේ තාක්ෂණයත් එක්කත් ඉස්සරහට යනවා කියලා මේ පැහැදිලි වැඩේ. එතකොට ඔබටයි ආරාධනා කරන්නේ දැන් මේ සැරේ පොසොන් බලන්න නැත්නම් පොසොන් සමරන්න එහි අසිරිය විඳින්න අනුරාධපුරයට යන්න නොහැකි එහෙම යන්න බැරි කෙනෙක්ට හොඳ අවස්ථාවක් ඉදිරියට තියෙනවා කොළඹ අගනගරේ පොසොන් සිටිය විඳින්න මේක සංවිධානය කරන්නේ ලංකාවේ බාලදක්ෂ සංගමය සහ මේකේ සංවිධාන ක්‍රියාවලිය තුළ බොහොම සංවිධානාත්මක ස්වරූපයක් තියෙනවා බොහෝ දේවල් තියෙනවා නරඹන්න තියෙනවා දැක ගන්න තියෙනවා මේ සියල්ල කරන්නේ ස්වේච්ඡාවෙන් සහ මේක අරමුණ වෙන්නෙම මේක ලංකාවේ තරුණ පරම්පරාව සිදු කරන වැඩක් එහෙම නැත්නම් දරුවෝ සිදු කරන වැඩක් කියන කාරණාත් මතක් කරනවා අපි මතක් කරන්න ඕනේ දැන් අවසාන වශයෙන් ඔබතුමන්ට කියන්න දෙයක් තියෙනවද රටට සමාජයට අපි දැන් කිව්වා බොහෝ කාලයක් බොහෝ වෙලාවක් තිස්සේ අපි දැන් කියමින් ඉන්නවා මේක හරහා ලැබෙන ප්‍රතිලාභ මොනවද මේවා කියලා මේ රටට සමාජයට දෙයක් කියන්න තියෙනවද බාලදක්ෂ සංගමයේ විදියට? ඇත්තටම ශානක අපි තේරුම් ගත යුතු කාරණේ තමයි අපි මේ ලෝකෙට එවලා තියෙන්නේ ටික කාලයක් මේ ලෝකේ ජීවත් වෙලා මේ ලෝකෙන් නික්මිලා මේක තමයි අපේ කතන්දරේ. අපි ඉන්න ටික කාලය තුල මම කියන්නේ අපේ ජීවිතේට වටිනාකම් අපි එකතු කරගන්න ඕන හැකි තරම්. එකතු කරගෙන අපි මිය යන්න කලින් මේ ලෝකෙට අපේ ඒ වටිනාකම් ටික තිලින කරන්න ඕන. අපේ රොබර්ට් ස්ටිවන්සන් බේඩන් පවල් සාමිතුමා මේ බාලදක්ෂ ව්‍යාපාරය ආරම්භ කරපු නිර්මාතෘතුමා මිය යන මොහොතේ ප්‍රකාශයක් කරනවා ශානක ඔබ අනුන්ව සතුටු කරන්ද ඔබ හැමදාම සතුටින් ඉන්නේ කියලා. මම හිතන්නේ මගේ ප්‍රාර්ථනාවත් ඒක තමයි. අපි ආරාධනා කරන්නේ ඔබ සියලුම දෙනාට එන්න බාලදක්ෂ සංගමයත් එක්ක එකතු වෙලා බාලදක්ෂ ව්‍යාපාරයත් එක්ක එකතු වෙලා දරුවන්ට වටිනා අත්දැකීම් අරගෙන දෙන්න දරුවෝ හොඳ සමාජ පුරවැසියන් විදියට සමාජගත කරන්නට අවස්ථාව සලසලා දෙන්න කියන එක තමයි. ඔව් අවසාන වශයෙන් ඔබතුමන්ගේ නැවත වාරයක් ආරාධනාවන් කරමු මේ වැඩ කටයුත්ත තියෙන තැනයි දවසයි වෙලාවයි මේක පොයේ දවසට කලින් දවසේ පටන් ගන්නවා අපි තැනත් කියමු වෙලාව කියමු කොයි වෙලාවට තියෙන්නේ කීයටද පටන් ගන්න කී වෙනකල් තියෙනවද ඒ ආරාධනාව නැවත වාරයක් ඔබතුමන් කරන්න. ඔව් ජාතික බාලදක්ෂ පොසොන් කලාපය 28 සහ 29 දෙදින තමයි ක්‍රියාත්මක වෙන්නේ. ලේක් හවුස් වටරවුමේ ඉඳලා පොලිස් මූලස්ථානයේ දක්වා ක්‍රියාත්මක වෙනවා. අපි හවස 5ට පළවෙනි දවසේ කටයුතු ආරම්භ කරනවා. රාත්‍රී 1 දක්වා ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන් සඳහන් කරන්න ඕන පළවෙනි දවසේ අපේ ගෞරවනීය ආරාධනය පිළිගෙන අග්‍රාමාත්‍යතුමිය තමයි සහභාගී වෙන්නේ. ඒ වගේම අපිට සහයෝගය දක්වන මැති ඇමතිවරු රාශියක් සහ ජනාධිපති ලේකම් කාර්යාලය ඒ වගේම අපිට ගොඩාක් උදව් කරන රාජ්‍ය ආයතන රාජ්‍ය නොවන ආයතන තියෙනවා අපිට අනුග්‍රහයන් දක්වන. ඒ සියලු දෙනා අපිත් එක්ක අත්වල බැඳගෙන ඒ සඳහා සහභාගී වෙනවා. ඉතින් ආරාධනා කරන්නේ ඔබ සියලු දෙනාටම නවම අත්දැකීමක් කොළඹටත් පොසොන්. ඒ නිසා ඒ අත්දැකීම විඳගන්න ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය සහ ජනාධිපති ලේකම් කාර්යාලයේ සමග අත්වල බැඳගෙන එන්න 28 29 දෙදින කොළඹට. ඔව්. අපිත් ආරාධනාව කරනවා 28 29 අනුරාධපුරයේ ගිහිල්ලා පොසොන් අසිරිය විඳින්න නොහැකි කෙනෙක් ඉන්නවා වගේම එහෙම නැත්නම් ඔබට ඒ අසිරිය යහ සමානවම කොළඹ දෙන්න ලැහැස්ති කරලා තියෙනවා බාලදක්ෂ සංගමය. එහෙනම් මේ ලේක් හවුස් වටරවුම ඉඳලා පොලිස් මූලස්ථානයේ දක්වා තියෙන මේ මාර්ගයේ දෙපස තියෙන මේ පොසොන් අසිරිය විඳින්න 28 29 එකතු වෙන්න මේ සංවිධානය කරන්නේ ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය. අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය වෙනුවෙන් එහි සහකාර ප්‍රධාන කොමසාරිස්තුමා කපිල ප්‍රියන්ත මහතා අපි මූලික වටේදී කතා කරා ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය වෙනුවෙන් සහකාර ප්‍රධාන කොමසාරිස් අමිල් අබේසුන්දර මහතාත් එක්ක. ඔබ දෙබලටම ගොඩක් ස්තුතියි. එහෙනම් අපි සූදානම් වෙන්නේ මනුපියසෙන් සමුගන්න ඔබට යහපත් වූ හෙට දවසක්.